මේක හතර දෙනෙකුට කන්න පුළුවන් මෙන්න කාලා මේ සවන් එකේ තව කැම ටිකක් ඉතුරු වෙලා තියෙනවා අනිවාර්යෙන් හතර දෙනෙකුගේ පෝෂන් එකක් තමයි මෙතන තියෙන්නේ හයි ෆ්‍රෙන්ඩ් කොහමද අද වෙනසකටත් එක්ක මම රයිස් එකක් ගෙනාවා MGM රෙස්ටුරන්ට් MGM හොටෙල් එක ඕන දන්නවා ගාල්ලේ කිරුඹුර ගල්කෙඩි ගාව තියෙන හොටෙල් එක ඉතින් ඒකෙන් තමයි අද ගෙනාවේ ඒගොල්ලන්ගේ MGM ස්පෙෂල් රයිස් එකෙන් 1750යි මේක ෆැමිලි පෝෂණයක් සමහර අය කියනවා මේක දෙන්නෙකුට තමයි ඇති වෙයි කියලා මම ගෙනාවා මේක මේ ටෙස්ට් කරලා බලන්න මේක කින්දෙනෙකුට ඇති වෙයිද මේක ටේස්ට් එක කොහොමද කියලා බලන්න තමයි මම දැන් හදන්නේ ඉතින් දැන් MGM එක පොඩ්ඩක් දියුණු වෙලා ඉස්සෙල්ල නෝමල් පාර්සල් එක තමයි ඒගොල්ලන් ස්පෙෂල් එක යවන්නේ දැන් ඒගොල්ලෝ වෙන බොක්ස් එකක් ගහලා දිනු දැන් බොක්ස් වල තමයි මේ එලයි කෑම එක දෙන්නේ ඉතින් මං ගිහිල්ලා තමයි මේ කරන් ආවේ කේක් කේවකින් ඒගොල්ලන්ගේ ඩිලිවරි සර්විස් නැහැ කේක් කේවේ සහ ඩයිනින් තමයි දෙන්නේ ඒකට ෆුල් කවුන්ට් තමයි තිස්සෙම අපි බලමු ඒගොල්ලන්ගේ පෝෂන් එක කොහොමද කියලා පෝස්ට් පැකට් එකේම දාලා තියෙනවා පෝස්ට් බෑග් තුනක් ඉතල තියෙනවා පෝස්ට් බෑග් ඊට පස්සේ චිලි පේස්ට් එහෙමත් දාලා තියෙනවා පේස්ට් එක වෙනම තියෙනවා ලොකු ඔම්ලට් එකකුත් තියෙනවා සොසේජස් තියෙනවා ප්‍රොන්ස් එකක්වත් තියෙනවා මේක හැබැයි ප්ලේට් එකේ නම් දාන්න අමාරුයි අපි ලොකු සවන් එක දාලා බලමු මේක මෙච්චර ලොකු පෝෂන් එකක් MGM රෙස්ටුරන්ට් එකෙන් 1750යි ඒ කියන්නේ මේ සවන් එක తిරෙන්නම තියෙනවා අනිවාර්යෙන් ගෙදර හතර දෙනෙකු විතර කන්න පුළුවන් සැදී පෝෂන් එකක් තමයි තියෙන්නේ මේකේ ලොකු ඔම්ලට් එකක් තියෙනවා මම දැන් ප්ලේට් වල දාලා බලනවා මේක හතර දෙනෙකුට සෑහෙන ප්‍රමාණය කියනවාද කියලා. අපි එන ප්ලේට් එකේ දාලා බලමු. ඉතින් සමහර අය කියනවා මේක දෙන්නෙකුට තමයි කන්න පුළුවන් කියලා. මම ඒ නිසා පොඩ්ඩක් ටෙස්ට් කරන්නත් එක්ක තමයි මේ එකක් අරන් ආවේ. මේක සාමාන්‍ය හතර දෙනෙකුට වගේ කන්න පුළුවන් කියලා තමයි කියන්නේ. අපි මේක ප්ලේට්ස් වල දැන් මේ දාන ගමන් ඉන්නේ ඔයගොල්ලෝ බලා ගන්න. මම ප්ලේට් ෆුල් කරලා තමයි දාන්නේ හැම එකම. MGM ස්පෙෂල් රයිස් එක. ගාල්ලේ කිරුළු ස්පෙෂල් රයිස් එක. अनिवार्योषण वेजिटेबल सेव दिन प्रॉन्स चिकन दिन මේන් රයිස් එක ගත්තාම වෙන මොකක්ද ඔයගලන්ට සෙපරේට් මොකක් ගන්න අවශ්‍යද? චීපෙන් ගුඩ් එකට ඔයගලට බඩ පිරෙන්නේ හිත පිරෙන්නේ කන්න ඕන නම් ඉතින් ගාල්ලේ ගිරමුර දිනේ MGM එක තමයි.